මේ තමයි වාත බයිලා. Singin apa? සේප් එකේ සැපට ගෙදර ඉඳිද්දි නින්දේ කවුද එකෙක් ඇද්ද නේද පයිප් ලන්දේ? කවුද එකෙක් ඇද්ද නේද පයිප් ලන්දේ? සේප් එකේ සැපට ගෙදර ඉඳිද්දි නින්දේ. විසඳා ගන්නට හැකි මුත් කන බොන ප්‍රශ්නේ, විසඳන්නට අමාරු එක හැංගෙන ප්‍රශ්නේ. විසඳා ගන්නට හැකි මුත් කන බොන ප්‍රශ්නේ, විසඳන්නට අමාරු එක හැංගෙන ප්‍රශ්නේ. 88 පරණ සිද්ධි අනමුත් ඇදිලා, මම හිතන්නේ මම නෑ ඒ වෙද්දි ඉපදිලා. මම හිතන්නේ මම නෑ ඒ වෙද්දි ඉපදිලා. 88 පරණ සිද්ධි අනමුත් ඇදිලා. ළඟම බස් බාර අරන් ජගත් විතාන, ඒ වුණාට දෙන්න තිබ්බ කෙනා පුතාන. ඒ වුණාට දෙන්න තිබ්බ කෙනා පුතාන. ළඟම බස් බාර අරන් ජගත් විතාන. ජිකි ලයි ලයි ජිකි ලයි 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 ජිකි ලයි ජිකි ලයි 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 ජී ජී ලක ජී ජී ලයි ලයි ලයි. කරනවාට වැඩිය මෙතන දේශපාලනේ, හිතට හොඳයි කරන එක හරක් පාලනේ. හිතට හොඳයි කරන එක හරක් පාලනේ. කරනවාට වැඩිය මෙතන දේශපාලනේ. අල්ලලා දෙන අයට එපා මුදලින් දෙන්න, දේශබන්දු සම්මානය එයාට දෙන්න. අනේ දේශබන්දු සම්මානය එයාට දෙන්න, අල්ලලා දෙන අයට එපා මුදලින් දෙන්න. දළ ජාතික ආදායම වැඩි කරගන්න, දළ කැඩිච්ච ඇතත් වහම සොයාලා දෙන්න. දළ කැඩිච්ච ඇතත් වහම සොයාලා දෙන්න, දළ ජාතික ආදායම වැඩි කරගන්න. කිසිම දෙයක් නෑ හරියට අල්ලා ගන්න, හංගපු වී වගේ තමයි ඒකත් ඔන්න. අනි හංගපු වී වගේ තමයි ඒකත් ඔන්න. කිසිම දෙයක් නෑ හරියට අල්ලා ගන්න. කතා කරනකොට තිබ්බත් සුපිරිම වේගේ, වැඩ කෙරෙද්දි ඒ වේගෙන් කාලෙන් වාගේ. වැඩ කෙරෙද්දි ඒ වේගෙන් කාලෙන් වාගේ. කතා කරනකොට තිබ්බත් සුපිරිම වේගේ. වැඩසටහන් වලට ගියත් හොඳටම පේවි. දැන් නම් මට එපා වෙනවා දැක්කත් ටීවී. දැන් නම් මට එපා වෙනවා දැක්කත් ටීවී. වැඩසටහන් වලට ගියත් හොඳටම පේවි. දැන් නම් මට එපා වෙනවා දැක්කත් ටීවී. වැඩසටහන් වලට ගියත් හොඳටම පේවි. ඔව් මං ඔය මොකක් ටීවී එක වහලා දාන්න.